ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවා ඔයගොල්ලන් කීප දෙනෙක් මගෙන් ඉල්ලුවා ටෝෆු ක්‍රීම් එක. ඉතින් ඒකත් එක්ක මම තවත් බබාලගේ කැම රස වෙන්න හදා ගන්න පුළුවන් ක්‍රීම් වර්ග දෙකක් අරගෙන ආවා. ඉතින් මේවා අපිට ගෙදර තියෙන දේවල් වලින්ම හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කෑම කන්න හොර බබාලට අපිට මේ වගේ ටිකක් එකතු කරලා කෑම එක වෙනස් රසක් අරන් දෙන්න පුළුවන්. ඒ වගේම බබාලගේ බර වැඩි කරන්න මෙතන තියෙන ටෝෆු ක්‍රීම් එකයි රට ඉඳි ක්‍රීම් එකයි දෙකමත් උදව් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර තියෙන දේවල් වලින් මේ වගේ දෙයක් හදලා තියාගන්න බබාගේ කෑම එක රස කරගන්න. මේ තියෙන ටෝෆු මම මේකට උණු වතුර ටිකක් දාලා මේ වගේ වැහෙනකන් උණු වතුර දානවා. මම ග්‍රෑම් 250ක් වගේ ගත්තේ. ඊට පස්සේ මේ ලුණු ටිකක් එකතු කරනවා. ඊට පස්සේ මේක මම විනාඩි 10ක් විතර තියලා තියෙනවා. මේ තියෙන විනාඩි 10කට පස්සේ මම මේ ටික අරගෙන මේක අපි බ්ලෙන්ඩර් කරගන්න යන්නේ. ඉතින් මේ විදිහට වතුර ටික අයින් කරලා ටෝෆු කෑලි ටික විතරක් ගන්නවා. ඊට පස්සේ මම දෙහි ඉස්ම ටිකක් එකතු කරනවා. දෙහි මේස හැඳි එකක් විතර. ඊට පස්සේ කුරුඳු කුඩු ටික. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක තව ටිකක් රස කරගන්න අවශ්‍ය නම් කුරුඳු කුඩු නැතිනම් අවශ්‍යම නැහැ ඒකත්. ඉතින් රස කරගන්න ගෙදර තියෙන දේවල් වලින් අවශ්‍ය නම් ගම්මිරිස් ටිකක් එකතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට එකතු කරන්න පුළුවන් ඕගොල්ලන්ට විනිගර් අවශ්‍ය නම් බබාගේ වයස අනුව. එහෙම නැතිනම් ඕගොල්ලන්ට රට කජු, ආමන්ඩ්ස්, ඒ වගේම කජු, ඒ වගේ ටිකක් අරගෙන බ්ලෙන්ඩර් කරගන්නත් පුළුවන් මේ ටෝෆු එකත් එක්කම. ඉතින් හොඳ රසක් එනවා. එතකොට බබාලට ඕගොල්ලන්ට පුළුවන් පාන් වලට එහෙම ගාලා මේක දෙන්න. ඒ වගේම බත් වලට එකතු කරලා මිශ්‍ර කරලා දෙන්න පුළුවන්. පැස්ටා වලට පුළුවන් ඒ ඕනිම දෙයකට. ඊට පස්සේ මේ තියෙන යෝගර්ට්. මම මේ යෝගර්ට් එක අරන් තියෙන ග්‍රෑම් 125ක සාමාන්‍ය යෝගර්ට් එකක් පැණි රස නැති. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් පැණි රස නැති යෝගර්ට් එකකින් මේ වගේ එකක් හදා ගන්න. ටිකක් ලොකු බබාලට මම අද හදන්නේ මේක. මම ඔරිගානෝ අරන් තියෙනවා. ඊට පස්සේ මේකටත් දෙහිස් මරන් තියෙනවා. ඕගොල්ලන්ට අවශ්‍ය නම් ගන්න, අවශ්‍ය නැත්නම් ගන්න එපා. බබාලා කැමති නම් විතරක්. රස අනුව ලුණු. ඊට පස්සේ මම කෑලි මිරිස් එකතු කරනවා. නමුත් ඕගොල්ලන්ට පුළුවන් මේකටත් කෑලි මිරිස් වෙනකොට ගම් මිරිස් ටිකක් එකතු කරන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය නම් මොනවා හරි ඒ කියන්නේ කජු කුඩු හරි, ආමන්ඩ්ස් හෝ රට කජු හෝ මොනවා හරි කුඩු වර්ගයක් ඕගොල්ලන්ට වෙනම කුඩු කරගෙන එකතු කරගන්න පුළුවන් අවශ්‍ය නම්. ඊට පස්සේ ඔලිව් තෙල් ටිකක්. ඉතින් මේක අපි මේ විදියට හදලා කෑමට ගන්නකොට ඕගොල්ලන්ට පුළුවන් රතු ලුණු, අමු මිරිස් ටිකක් හීනියට කපලා එකතු කරන්න, ලුණු කොළ ටිකක්. ඉතින් ඒ වගේ අවශ්‍ය විදිහට වෙනස් කරලා බබාලගේ වයස අනුව ඕගොල්ලන්ට වෙනස් කරලා ඕනම විදිහකට හදා ගන්න පුළුවන්. මේකත් මම ගොඩක් වෙලාට දෙන්නේ බත් වලින් හදන කප් කේක්, ඕම්ලට්, පෑන් කේක් ඒ වගේ බත් වලින් හදන ඒවා මම ඕගොල්ලන්ට ගෙනත් තියෙන අන්න ඒ වගේ වෙලාවට දෙන්නේ මම මේකෙන්. නමුත් මම මිරිස් නොදා හදන්නේ. මම මේකට මිරිස් දැම්මේ ඕගොල්ලන්ට පෙන්නන්න. ටිකක් ලොකු බබෙකුට මේ විදිහට හදන්න පුළුවන් කියලා. ඉතින් බබාගේ වයස අනුව ඕගොල්ලන්ට පුළුවන් මේකත් හදාගන්න. මේ තියෙන්නේ රටින්දි. අම්මලා කීප දෙනෙක් කියලා තිබ්බා රටින්දි වලට බබාලා ගොඩක් කැමති නැහැ කියලා. ඉතින් මගේ පුතත් රටින්දි වලට තරම් කැමති නැහැ. මොකද එයාත් ටිකක් කැම තෝරන කෙනෙක්. ඉතින් මම මේ විදියට හදලා දෙනවා රටින්දි වියලි මිදි. යා හරි මාස දෙයක් තමයි වියලි මිදි. ඉතින් මේ දෙක එකට එකතු කරලා මම මේ වගේ උණු වතුර ටිකක් එකතු කරලා විනාඩි 10ක් විතර තියනවා වහලා. ඊට පස්සේ මේ තියෙන විනාඩි 10කට පස්සේ මේ විදිහට නිකන් උනත් පොඩි වෙනවා. ඕගොල්ලන් දන්නවනේ රටින් ඉක්මනින්ම තැම්බෙනවා විනාඩි 10ක් විතර තිබ්බහම. අනිත් එක මේ වතුර ටික විසි කරන්න එපා. මේ වගේ වතුර ටිකක් ඉතුරු වුණොත් තියාගන්න. විසි කරන්න එපා. මොකද අපිට මේක ක්‍රීම් එක හදනකොට වතුර ටික ඕනේ වෙනවා. ඉතින් මේ විදිහට ඒකත් ක්‍රීම් එක හදාගන්නයි තියෙන්නේ. මේකට විශේෂ කිසිම දෙයක් එකතු කරේ නැහැ. මේ දෙක විතරයි. ඉතින් බබාලා කන්න අකමැති වෙනකොට කැමති දේකුයි අකමැති දේකුයි දෙක එකට එකතු කරලා මේ වගේ ක්‍රීම් එකක් වුණත් හදාගන්න පුළුවන්. ඉතින් මේක බත් එක්ක අපිට දෙන්න පුළුවන්. මොකද බත් කන්න එළවලු මාළු ඒ වගේ දේවල් එක කැමති නැතිනම් මේකෙන් හැන්දක් අරගෙන බත් චුට්ටක් අරගෙන අනලා පැන් රසට කවන්න පුළුවන්. මොකද මේ පැණි රස ස්වභාවික පළතුරු වලින් ගත්ත පැන් රස නිසා ප්‍රශ්නයක් නැහැ. අපිට දෙන්න පුළුවන් මාස 10න් උඩ බබාලට මේකෙන් ටිකක් එකතු කරලා බත් හදලා. ඒ වගේම තමයි පාන් වලට, බනිස් වලට, ඒ වගේ පෑන් කේක් වලට මේ ගාලා දෙන්නත් පුළුවන්. මේක ජෑම් එකක් වගේ.
හැමදාම බත් එළවලු උයලා කන නිසා එකම රසක් කොහොම ඉව්වත් වෙන්නේ. ඒ නිසා මේ වගේ සෝස් එකක් හදලා තියාගත්තාම ඔයගොල්ලන්ට පුළුවන් බබායි කෑම එකට ඒ වෙලාවේදී ටිකක් එකතු කරලා රස වෙනස් කරලා දෙන්න. ඉතින් මේ වගේ පොඩි බෝතල් වලට දාලා මම තියලා තියෙනවා. දවස් 3-4කට ඇති වෙන තමයි මම හදාගන්නේ. හැඳි ගන්නකොට වෙනම හැඳි භාවිතා කරන්න. ඉතින් තවත් කෑම රස කරගන්න පුළුවන් දේවල් මම ඕගොල්ලන්ට අරන් ඇවිත් තියෙනවා. 3-5 රටකජු ආමන්ඩ්ස් කජු වගේ ඒවා වෙන වෙනම කුඩු කරලා තියාගන්න කෑම එකට එකතු කරන්න. ඉතින් ඒ වගේ බබාගේ කෑම එක රස කරගන්න, ඒ වගේම බර වැඩි කරගන්න. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරගෙන එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.